එනං ඔයාලව histone super motion එකට සාදරයෙන් පිළිගන්නවා. ඒතකොට අපි අදත් තරම් එනවා. කොහොමද අපි දැන් ගොඩක් අය ප්‍රශ්න තිබ්බා. අපි A level කරන්නේ කොහොමද? O level වල කොහොමද ලෑස්ති වෙන්නේ? එහෙමෙන් ප්‍රශ්න තිබ්බා. ඒතකොට යහපු ප්‍රශ්න වලට උත්තරයක් විදිහට අපි තවත් වීඩියෝ එකක් අරන් ආවා. ඒතකොට අපේ අද ඉන්නේ අපේ පසින්දු. අපි බලන්නේ අද පසින්දු කොහොමද O level කරලා B level කරලා දැන් මේ කැම්පස් ජීවිතයට ඇවිල්ලා ඉන්නේ කොහොමද කියලා. අපි එයාගෙන් අහගන්න. එතකොට දැන් පසින්දු. ඔව් අපිට දෙන්නකෝ ආගේ යන විස්තර. ඔයා නම, දිස්ත්‍රික්කයේ ඉස්කෝලේ එහෙම එහෙම විස්තරයක් දුන්නොත්. එතකොට මගේ නම පසින්දු විශ්වසේනා නායක. ඔව්. මම එන්නේ මාතා දිස්ත්‍රික්කයෙන්. අර මගේ ඉස්කෝලේ තමයි මම ඒ ලෙවල් වලට ගිය ඉස්කෝලේ තමයි රාහුල විද්‍යාලය මාතරයි. මම ඊට කලින් ඕලෙවල් කරේ ජෙනියා සෙන්ට්‍රල් කොලේජ් එකේ. එතකොට එහෙම තමයි මම අර ඒ ලෙවල් වලට තමයි මම රාහුල ඩිග්‍රී. ඒ ලෙවල් විශ්වසේනා කිව්වොත් මම දිස්ත්‍රික්කයේ මාතා දිස්ත්‍රික්කයේ මම 32 මගේ රෑන්ක් එක. ඊපස්සේ අයිලන් රෑන්ක් එක මගේ 408. එතකොට මගේ තර්ඩ් චයි එක තමයි. මගේ තුන්වෙනි මේ අවස්ථාවේ තමයි මම රිසල්ට් එක ගන්නේ. ඒක තුන්වෙනි අවස්ථාවේ තර්ඩ් චයි රිසල්ට් වලින් තමයි මම මේ පෙරදෙනිය ක්‍රිකට් සයිකල් කියන තේරෙන්නේ. ඒ 2018 අවුරුද්ද අපි ලියපු එක්සෑම් එකේ 2018 ඒ ලෙවල් වලින් තමයි අපි එන්නේ. එතකොට ඒ මගේ තර්ඩ් චයි. ඔව්. දැන් පසු කිව්වා දැන් එයා මුලින්ම හිටි දෙනියාය සෙන්ට්‍රල් එකේ. පස්සේ රාහුල්ට ආවා කියන. මොකද්ද එහෙම එන්න හේතුව පසු? ඒ කියන්නේ මෙහෙමයි. දැන් මම කලින් ඉඳන් කියන්නම්. ඒතර මම පොඩි කාලේ ඉඳන් يعني එක වසර ඉඳන් මම ස්කෝල් එකේ දෙනියා සෙන්ට්‍රල් කොලෙජ් එකේ. එතකොට මම ඕල් මේ ශිෂ්‍යත්ව ලියනවා. පහ වසරේ ශිෂ්‍යත්ව ලියනවා. මම ශිෂ්‍යත්වයේ ෆේල්. ශිෂ්‍යත්වයේ ෆේල්. හරිද? එතකොට මම අපේ පාස් කරේ 150. මම ඒ කාලේ අපේ කට් ඔෆ් එක තිබ්බේ. මට 138යි තිබ්බේ. මට ලකුණු 12ක් වැඩි වුණා. ඊට පස්සේ මම එහෙම ඒ ස්කෝලේම ඉන්න දෙනියා සෙන්ටර් එකේ මම ඉගෙන ගන්නවා 11 වසර වෙනකම්. ඒත් ඔරෙල් වලට ආවට පස්සේ මම ඔරෙල් වල මට තිබුණා ඉස්සරහට එක A8යි B එක. A8යි B එක. මොනවාද? B කිප්ප චිත්‍ර වල. මම කරේ එතකොට කොමර්ස් කරා. ඔව්. ඊට පස්සේ අනිත් මේ අනිත් බාස්කට් සබ්ජෙක්ට් එක තමයි මම ඇග්‍රි කරා. ඇග්‍රි කොමර්ස්යි චිත්‍ර තමයි කරේ. ඒ චිත්‍ර වලට මට B එකක් ආවා. අනිත් එකට ඔක්කොම A තිබ්බා. එතකොට මම A8යි B එකක් අරගෙන එතකොට මම ඊට පස්සේ දැන් අපේ ස්කෝල් දෙනියා සෙන්ට්‍රල් එකේ අපේ තියෙනවා බයෝ සෙක්ෂන් එකක් තියෙනවා. හැබැයි ප්‍රශ්නේ තිබ්බේ අපේ දෙනියායේ බයෝ වල ක්ලාස් නැහැ. يعني ක්ලාස් තිබුණ නැහැ ඒකත්. ඒ නිසා අපි ක්ලාස් ගන්න අපිට මාතර ඩවුන් කරගෙන යනවා. ඒක නිසා මම දෙනියායේ මාතරට එනවා. එතකොට මම හැම අර ස්කෝරේ මගේ පහසුව දක්වා මම ස්කෝලේට මාරු කරනවා. මම මාතර රාහුල විද්‍යාලයට මම ස්කෝලේ මාරු. එහෙම තමයි මම මාතරට ආපු ගමන. හරි. දැන් අපි කතා කරා පසින්දු ඕලෙවල් කරපු හැටි ඕලෙවල් කරලා ඕල් මාරු කරලා රාහුලට ආවා රාහුලේ ඉගෙනගෙන ඒ ලෙවල් කරලා ඒ ලෙවල් රිසල්ට් එකක් දැම්ම. එතකොට දැන් අපි පසුදු කතා කරමුකෝ දැන් දැන් ඒ ලෙවල් කරද්දී ඔයා ෂයි තුනක් කරලා තමයි මෙතනට ආවේ. එතකොට දැන් පළවෙනි ෂයි එක දෙවෙනි ෂයි එක ගැන පොඩි විස්තරයක් අපිට කියමු. දැන් මෙහෙම ෆස්ට් ෂයි එකයි සෙකන්ඩ් ෂයි එකයි ගත්තාම අපිට දැන් පොඩි පොඩි ප්‍රශ්න ආවා. එතකොට අපි කරගන්න විදිහ පොඩි වෙනස්කම් වුණා. يعني මේ يعني අපි මම يعني කිව්වොත් මම කොහොමද අපිට ඇස්සලා අපිට අහු වුන්නේ නැහැ. මම තේරුන්නේ නැහැ කොහොමද කරන්න ඕනේ කියලා. يعني ගොඩක් අය කිව්වා. ගොඩක් අය සමහර අය කියනවා. මගේ තමන්ගේ මෙතඩ් එකක් තමයි තේරෙනවා. මම මගේ මෙතඩ් එකක් මට එකෙන් හම්බුන්නේ නැහැ. මට දැනුන්නේ නැහැ. ඒක මට කරගන්න බැරුණා. මම ප්‍රශ්නය එකෙන් සාකච්ඡා කිව්වෙ මගේ B1යි C2යි. B තිබ්බ කෙමිස්ට්‍රි වලට. B1යි C2ක් තමයි මගේ ප්‍රශ්නය තිබ්බේ. සෙකන්ඩ් ෂයි එකේ පොඩි ප්‍රශ්න වගේක් වෙලා මගේ ඉසාරට අඩු වුණා. අඩු වෙලා C3ක් ඊට පස්සේ තමයි මම තර්ඩ් ෂයි කරේ. තර්ඩ් ෂයි කරනකොට දැන් මම රිසල්ට් එකක්. සෙකන්ඩ් ෂයි එකේ රිසල්ට් එකක් මම ක්ලාස් ගියේ නෑ ආයි. يعني ආයි රිවිෂන් ක්ලාස් ගියේ නෑ. ඒකට මම මාස එතන රිසල්ට් ආවේ අපේ දෙසැම්බර්. ඒක ජනවාරි නම් තමයි මම ආයි ක්ලාස්. ඒක නම් අක්ක විශේෂ හේතුවක් තියෙනවා. නෑ ඒ හේතුව මගේ පණිවිඩකම්. මම හිතන් හිටියේ මට හොඳ වේ රිසල්ට් හොඳ වේ වැඩි වේ අවුලක් නෑ. ටේප් එක හිතන් හිටියේ හැබැයි වැඩේ අවුල් වුණා. කෙලවු. කෙලවු. ඒකට මම කියන්නේ අපේ වචනේ ඕක කෙලවුණා. තොරසින්තුමක් ආවා මම හිතන් හිටියා රිසල්ට් හොඳ වෙයි සුපිරි වෙයි කියලා හැබැයි රිසල්ට් එකේ මට සීතුවක් තියෙන්නේ එතකොට ජනවාරි ඉඳන් මම ක්ලාස් ගියා අර ජනවාරි ඉඳන් අගෝස්තු වල මාස 7ක් තියෙන්නේ මාස 7 කාලය ඇතුළත මේ සීතුව තමයි මම කොහොමරි ඒ තුනක් කරලා කැම්පස් එකට අප්පර හදාගත්තා එතකොට දැන් අයිලන් රෑන්ක් එක කොහොමද වෙනස් වුණා කිව්වේ අයිලන් රෑන්ක් මගේ සෙකන්ඩ් ෂයි එකේ අයිලන් රෑන්ක් 12000 ගන්නක් 12000 ගන්නක් මේක 408කට වෙනවා ඒ කියන්නේ 12000 ගානක්ම මම මගේ අයිලන්ඩ් එකේ මගේ ඉස්සරහට ආවා මාස 7ක් අද්දි. يعني 33කින් වගේ වෙනසක් වෙලා තියෙනවා නේ. දැන් වෙනසක් වෙලා තියෙනවා. ඔව්. හරි. දැන් අපි එහෙනම් බලමු
මේ පසිඳු කොහොමද දැන් ඊ ලෙවල් එකට මහන්සි වුනේ අපි දැන් මෙතන වැඩිපුර ફોකස් කරමු මෙයාගේ 3rd try එක ගැන හේතුව මෙයා 3rd try එකේ තමයි හොඳටම වැඩ කරලා තින්නේ ඒතකොට 3rd try එකේ ගත්ත මෙතඩ් එක තමයි මෙයාට හරි ගිහලා තින්නේ එයා කිව්වනේ 1st try එකේ 2nd try එකේ හරියට මෙතඩ් එකකට ආවේ නැහැ එහෙනම් 3rd try එකේ තමයි හරියටම වැඩි හදාගත්තේ වැඩ කරා ඩටක් දැම්ම හරි එහෙනම් පසිඳු කියමු බලන්න දැන් 3rd try එකේ ඔයා වැඩ කරේ කොහොමද Third saya kira nih, mau kayak gimana? Mau hemat itu subjek soal tiro nih bio, chemistry, physics kira. Kalau nggak tahu physics ya kan, mau set nih. Set nih, mau set nih. Mau bio aja hemat itu. Mau yang terang bio aja hemat itu. Pada kan di bici subjek yang misalnya mau aja hemat itu. Chemistry mau hemat itu, physics mana set mana? First saya kira hemat, second saya kira hemat, third saya kira hemat sama. Physics set nih misalnya mama kiri, ada kerja di gas tuh. Third saya kira di pura fokus ke mom nih main beda gak tuh dan tapi third saya ke theory class yang lain third saya ke apa ini revision class world tai paper class world tai terakhir itu kota theory nih revision class gak tuh sama ya mata satu sama ya bio tipe kalau tuh bio class itu tipe badan ada chemistry class itu tipe bahas pun masih kurang dekam physics class tipe itu kota dan mata ready pura sama harus sih physics nih sama Kamu dawas kan nanti beda kan, time table nya follow kiri, nih. Nih. Kamu dawas kan beda kan. Dawas kan beda kan, kamu tahu. Satu dawas hati. Satu dawas hati, dawas punak deh mah physics world. Dawas dekat deh mah bio world, dawas dekat deh mah chemistry world. Kalau kamu dawas hati. Dawas hati kan deh, nih. Physics world kan dia udah aneh deh. Kalau physics mang ikari mah, nih. Kamu tahu sambil tamai bio world revision class itu. Kalau mas sambil dawas sembalan nih, bio itu. Angka haru dawas sembalan nih, bio itu. Bio itu. Badar itu tapi mana chemistry class itu, itu badar itu dawasan berani chemistry. Class itu bahas pendek. Bahas pendek berani. Berani. Badar dawas itu chemistry. Jadi bahas pendek fisik pun. Badar bahas pendek sikura itu same sudah. Kalau yang kelak dawas tuh nama membeli fisik. Itu ini dawas itu ini. Kalau yang kita ayah itu lebih chemistry dawas. Ini badar. Kamu tahu mau dawas itu berani. Itu nama badar itu. Class ini dawas itu ada class bio gihin class class bio class gihin ada apa sih mata pendek subjek terkaran berarti memang tidak terkaran. Bio. එහෙනම් මම දවස් ටික බෙදාගෙන වැඩ කරේ. يعني සතියේ දවස් ටික මේ මේ විෂයන්ට බෙදාගෙන ඒ දවස් ඇතුළත ඒ විෂයන් ටික කවර් කරන එක තමයි මම කරේ. හරි. දැන් අපි කතා කරොත් දැන් අපි කිව්ව ක්ලාස් යනවා දැන් දවස්ම මේක කරනවා ඔහොමම වැඩ කරනවා කියලා කිව්වනේ. දැන් පස්සේ දුම අර දැන් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි දැන් මේ පාඩම් කරන යාත් එක්ක නිින්ද කියන එක ගැන පොඩි ප්‍රශ්නයක් ඇතිනේ කට්ටියට කොච්චර නිදා ගන්න ඕනේද සාමාන්‍යයෙන් වැඩිපුර නිදා ගත්තොත් මේ රිසල්ට් අඩු වෙන්න පුළුවන්ද පාඩම් කරන වෙලාව මදි වෙනවද එහෙම ප්‍රශ්නේ එන්න පුළුවන්. දැන් පසිඳු කොහමද දැන් සාමාන්‍යයෙන් කියන්නේ දැන් වැඩ කරලා කොච්චර වෙලා වැඩ කරනවද කොච්චර දිමරනවද කොච්චර නිදා ගන්නවද කියලා කිව්වොත් මම කතා කරන්නේ තර්ඩ් චයි එක ගැන විතරයි. හරි. අලින් සයිඩ් එක ගැන කතා කරන තීරුම පේවන්නේ නැහැ. කිසිම තේරුමක් නැහැ. කිසිම තේරුමක් නැහැ. තේරුමක් නැහැ නේ. තේරුමක් නැත්තේ නැහැ. ඒකේ රස කතා ටිකක් ඇති අපි. රස කතා තියෙන අය මෙතනට අදාළ නැහැ. හරි. එතකොට මම ගන්නවා දැන් තර්ඩ් චයි ගත්තොත් මම කවදා මට සාමාන්‍යයෙන් උදේට ගේන්න අමාරු. ඒක ඕගොල්ලෝ දන්නවා. හැම මම 10 විතර නෑ හැමදාම ඉන්නේ. දැන් දැන් ඉඳාගත්තර එකයි ඉඳාගත්තර එකයි. ඉතින් නැත නම වෙනකම් අනිවාර්ය දවස නිදි. ඔව් ඒක බලා ගන්න ඕන අපි අර හොස්ටල් ලයිෆ් එක ගැන වීඩියෝ එකක් කරලා තිනවා ඒකේ පසුදු නැගිටින වෙලාව ගැන ඔයාලට හොඳ අයිඩියා ගන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් උදේ අනිවාර්ය දවසක් නම් 9:10 වෙනකම් නිදි. දැන් මේ දැන් මේ ඒලව කාලේ ඉච්චන නිදා ගන්න බෑ. ඒලව කාලේ මට උදේ නැගිටින්න බෑ. ඒක නිසා මම කරන්නේ රෑ වෙනකම් පාඩම්. මට රෑට ඉන්න පුළුවන් අපි කියනවා. يعني උදේ 4:00 වෙනකම් ඉන්න පුළුවන්. නැගිටලා නැහැ. ඉන්න පුළුවන්. තර මම හැමදාම එළව ක්ලාස් යන කාලේ හිතන මට හිත උදේ ක්ලාස් කියලා. හිත උදේම ආයම මාත් නැගිටිනවා. ඒක නිසා මම හැමදාම 12 වෙනකම් නෑ වැඩ කරේ. 12 වෙනකම් වැඩ කරේ. ඈ 12 හරම නිදාගෙන පැය 6ක් නිදාගෙන ඉඳලා ආයම මාත් නැගිටලා 8 වෙනි ක්ලාස් එකට යනවා. ඈස්සෙලා යනවා. එහෙම තමයි මම කරේ. ඊනව දවසක් නම් ගොඩක් වෙලා 12 මාරේ කරන එක වැඩ කරනවා. දැන් හිතන ගාව දවසක් නම් අද මම රෑ 12 එක වෙනකම් වැඩ කරනවා. හිත 7 මාරේ කරන නිදා ගන්න. එහෙම තමයි මම ප්ලෑන් එක තිබ්බේ. ඒ විදිහටම වැඩ කරේ. කපාඩම් කරන්න නින්ද ඕන. නිදි මරාගෙන පාඩම් කරන එක ඔළුවට යන එක ප්‍රමාණයක් තියෙනවා. ඔළුවට යන්නේ නැත්නම් ඒක යන්නේ නැම තමයි. ඒ නිසා තීරුමක් නැතුව දවසට පැය දෙකක් නිදාගෙන එහෙම කිසි තීරුමක් නැහැ. ඒ නිසා අපි පැය 6ක. අවුල පැය 6ක නිින්දක් තියෙනවා. හොඳ නිින්දක් තිබ්බොත් ඊළඟ දවසේ ෆ්‍රෙෂ් පිට පටන් ගන්න පුළුවන්. ඊළඟ දවසේ ඈනුම් නැරෑර නිදා ගන්න බැහැ වෙන්නේ. හොඳයි. ඒ නිසා අපි හොඳ නිින්දක් ගන්න නම් පැය 6ක් අනිවාර්යෙන් නිදා ගන්න ඕනේ. ඔව්. නිින්ද කියන එකේ වැදගත්කමක් සෑහෙන තියෙනවා. හරි දැන් ඔය අපි කතා කරේ අසින්දු 3rd try එකේ කොහොමද පාඩම් කරේ කොච්චර නිදාගත්තද කොහොමද දවස් නිදාගත්ත සතිය ඒටි කතා කරන්නේ අපි දැන් දැන් අපි ඊළඟට යන් අපි එක එක විෂයන් ફોකස් කරලා පසින්දු පාඩම් කරේ කොහොමද කියන එක දැන් අපි එහෙනම් මුලින්ම යන්කෝ බයෝ ගැන කියන්න
bio tamai magai di bici kemudian subject ini terus mang kiwo lagi satu dawas dekat mang bio dal. Tapi deh bio lah padang kan mana mang kerja deh hasil mang padang kan mau note. Note padang kan lah. Mata deh ikut kater kiri aja no. Ikut mang kater kiri aja no. Tapi lah kayak dia api kiri ni kau padang kan hangi ni kan ini terus mama kerana muka tu. Mama kerana kolia. Kolia kerana kita mang padang kiri pasti pada dia. Tapi udah hari asli pada dia pada kerana. Itu mama kerana kolia. Ara gini kolai mau liyano mas liyano itu naya tuh buat mangkari liyano ini liyano itu honda kan ya liyano mila biar orang ini mau kuda ngapur hadekari kan liyano liyamu kuda kuila biar terus mama kerja ini liyano nah itu ini sahaja asli desi haya lalu mama hilang kan ya terus mehe masti mehe mami ati tiennya mehe asti aku mehe tiennya mehe asti ada hema ini vitra anjir mami kolai tiennya ini vitra kolai itu ada kan hebei mama pokoknya madam berbicara ay me revise kalau dia Kemudian mama, hematanya bang baru makan. Jadi mak ramya khada gatta, ada oluwe tienti ke, ada kolek liyena, bagi ada motion ni kita mau lepas juga, mana tu ya? Nih, ada liyena, tidak tani, ada yang kino, tidak tani. Kemudian bang kerapu metal ni. Betul, hematanya pasin tu baru makan. Naya biar mu chemistry je. Oh, chemistry mana dia? Mak chemistry orang padang kerana dia mana sama hari inorganik tu padang kerana. Organik tu padang kerana. Physical chemistry itu terusnya api ni ganang hatan ti, so inorganik kualita, organik kualita, mama kerja itu jadi terus samain. Tadi pura ganang hati, pura ganang hati. Tetapi mama kerja agak nama agak. Organik sebenarnya saya ni ganang hati. Itu pasti. Jadi cara jadi terus makan ini, wah, ini macam mana? Inorganik kualita ni part, sanyo kualita part baru ni. Ini ok pun liat lah, ini part kualita part kalau mau dikeh. Kamu jadi pain mangai dikeh. So mata hitam ni, jadi mata green untuk kerja, mata mata green. Mata galah dikeh galah ni terus mardi, mau dikeh nak otak lah. Yang kedua kami kena sih padang kerja. Itu dengan ini padang kerja di muka kari, kena pertanyaan kerana apa? Kalau mana ada pikiran pertanyaan, sama ni model papers, class papers cara. Tadi pun ada class ada papers. Jadi mampu class ada papers, kita sama apa ni? Yang ada papers class di mana kita revision lagi. Paper class ini mampu paper ada MCQ itu dulu. Kita kita ni kalau mampu kerana MCQ juga ni. Yang ni dek. Kita ni muka kari organik kaya lah kian. Organik kaya itu teri mampu dana, itu teri tu dia lah. Ini water bintang. Nah background dekat portal liar. Ini tu viewer ni aku mampir kerana, aku paper ni kan, bio ni dekat kerana, chemistry ni dekat kerana, physics ni dekat, mungkin viewer ni sih ni dekat kerana, terus lagi kerana. Again saya hina MCQ points, tapi tu saya hina ada mana puluh. Hai, dengan apa kata kerana bio kerja kau mende, chemistry kerja kau mungkin kerana, dan pasti nugi asam bishere deh, no physics. Physics kerana kata kerana, physics chapter tu mula pain ni beri bishere. Ada kerana nanti bishere sahaja. Physics punya mata bahasai orang, sekali bahasai orang mesti dia betul ni hari ni. Terus class kat kelas poli-poli. Walau dah lepas case dia pun. Hari ini secara apa yang mengajar kata kan? Class kat kelas mata tiada di bumi. Mata terus bahasai ke lekorat mata physics tiada ni. Physics tidak ni, chemistry tiada di bumi. Nae, bio tiada di bumi. Nae. Mari. Nah, ada juga. Dan yang bukan notes. Physics notes kat pada api dah uji tanya. Mama ni aduh ini. Orang kat lapik. Ini konsepnya dah kan. Tukar physics kalau mang kere, mama ini dah lupa dia. Mama lepas lagi apa pasnya apa tu? Mama, tu physics paper yang melihat ni dah mana? Mama dahara begitu dah ni. Mama, tapi mana elektronik dah ni? Mama pada hati guna dah ni. Oh ya, pasca tahu juga dah ni. Pasca tahu dah ni. Dah ni. Tapi mang ini pada hati lebih kira dah ni. Jadi orang itu tengok lepas lagi. Mang itu tu animal ni dah. Acara apa pasnya apa tu? Acara ni ada non. Acara lepas lagi dia. Animal ni muka pun ada dia. Tapi sama yang kerja. Ini dia sama elektronik. Aje saya pada tahap itu, kan? Hanya mereka sama, ikut cumbur sesi hari, apa timbal jawa hidup sesi hari, semua hari, eh empat, eh empat minggu. So mangani wara muka kurna dia nasi negi, kan? Mama jangkrik dia, kan? Eke expert, elektronik sah expert. Muka kurna dia, kan? Mama muka tu mana dalam hidup kilo dia dah ni. Insi juga kita antara makan apa raga kan? Tuh, aja apa sih dia nampak ni? Dan dalam hidup tu, ekar tipan itu me. Apa yang ada? Kalau struktur dewa, perasaan hati banyak tu. Eka tu mau doang handuk. Eka practical lagi ni handuk dah keluar. Practical dia balang ni dia. Practical dia balang ni dia. Struktur dia practical lagi macam. Esok aku kira macam mana? Esok mana mesti bunga terus saya beri lagi. Kalau kiri mata last lagi apa? Pass paper dah dua. Out dua anak pass paper dah dua. Ina pattern ni dah dua. Dia out diode dia kan? Paper out diode dia ni. Ini trans. Cuma possibility kat sini. Kau tak? Ini macam last lagi. Ani wara muka tunas dia sini kita main ni. Ia pernah. Ani dia balang ni masih. Terus mau ibarat itu kian buat ni. Kian. Ikan terus kami paper ikan anak lagi ni kang. Satu negara kali ini kau orang plan kerja anak lagi tak? Semua ada.
ෆයිට් කරන්නේ වෙලාවකින් තමයි වැඩක්. ඔව්. ඒක මම කරේ. මම දන්න ටිකෙන් ගේමක් ගහන්න. මම ඒකට ෆුල් ඇස්සලා ගියා. ඒක තමයි කරේ. يعني ඒ වෙලාවත් මට කරන් දෙන්න හොඳම දේ ඒක. මොකද මට ටීච කාලෙත් මාස 7යි තිබ්බේ. මාස 7කින් 23 කේතුමක් කරන්න ඕන. මම අන්තිම chance එක ඇයි කරසයි. ඒකට මම ඔක්කොම අල්ලගන්න ගියා නම් මට මුකුත් නැති වෙන ඉබ්බා. ඔක්කොම එක්සෑම් පාඩම් ටික බලලා ඔක්කොගෙම ගේමක් ගහන්න ගියා නම් මට මුකුත් නැති වෙන. හැබැයි මම දන්න ටිකෙන් පුළුවන් තරම් පොලිෂ් කරන් ගිහිල්ලා වැඩක ලකුණු වෙනවා වැඩ කරන්නේ නැත්නම් නිකන් හීන බල බල ඉන්නේ උන්ට ලකුණු වෙන්නේ නැහැ වැඩ කරන්න ඕනේ. ඔව්. දැන් අපි යමු ටිකක් රසබර ටොපික් එකකට. දැන් අපි කතා කරමු පළවෙනි ඡයිදෙක් ගැන. අපිට කිව්වනේ ඉස්සලා වලබැස්ස කියලා. ඒ වලබැස්ස එක ගැන පොඩ්ඩක් කියමු කොහොමද? මම කිව්ව දැන් ඕගොල්ලෝ මගේ දෙනියාය මාත්‍රා ක්ලාස්. අර මාත්‍රා ක්ලාස් මාත්‍රා ඉන්න අපේ ඉඳලා ටිකක් දුර නිසා මම බෝඩ් එකට ගමයි. බෝඩින් වලක් දැක්කත් යාළුවෝ වලක් දැක්කත් නෙවෙයි මගේ මෝඩකම. අපි ක්ලාස් කට් කරා. ඔව්. හරිද? ක්ලාස් කට් කරා. මම ඇත්තටම ක්ලාස් ගියේම නෑ. ක්ලාස් ගියේම නෑ. පේපර් එකක් කරේ නෑ. මුකුත් කරන්න නැතුව ගිහින් ලිව්වා. එහෙම ලිව්වහම බී එක ඇසි දෙකක් ආවා. මම හිතුවා අප්පා මම ක්ලාස් නොකර වාසින්න ගිහින් මර බී එක ඇසි දෙකක් ගන්න පුළුවන්. දැන් සෙකන්ඩ් ඡයිද කිසිමක් ගේමක් නෑ. ඒකවත් ගන්න. දැන් ඩිටක්සර් කරා. ඩිටක්සර් කරා. ඊට පස්සේ එහෙම හිතර ගිහින් සෙකන්ඩ් ඡයිද ගන්න ලිව්වා මුකුත් නොකර ඉඳලා ඒක නිසා බැස්සා. ඊට පස්සේ තමයි තේරෙන්නේ ඒ අපෝ මම මේකේ මොඩ වැඩි. හරි ක්‍රමයේ මොකද කියලා මට තේරුණා. උදව් කරා ගොඩක් අය අම්මා තාත්තා අනිත් යාළුවෝ සහ තව කට්ටිය ගොඩක් උදව් කරා. ඒගොල්ලෝ උදව් වෙයි. එහෙම ගහන්න. ක්ලාස් කට් කරලා ගොඩ යන්න බෑ. නිකන්වත් එක දවසක් ක්ලාස් කට් කරොත් දිගටම ඒක වෙනවා. වෙන තර්ඩ් සෑග් එක මම එක දවසක් ක්ලාස් කට් කරන්නේ. කොහොම හැමදාම ක්ලාස් ගියා. මම ඉස්කෝලේ ගියේ නැත්තම. ඉස්කෝලේ යන්න ඕනේත් නෑ. මම මාස 6ක් වගේ ඉස්කෝලේ ගියේ. ඉතින් ප්‍රැක්ටිකල් ටික තිබුණෙත් නෑ. ඔව්. ප්‍රැක්ටිකල් ටික එන්න තිබුණ නෑ. උනේ ඊට පස්සේ මම ප්‍රැක්ටිකල් ක්ලාස් එකට ගියා. අපි මම ගිය ප්‍රයිවට් ක්ලාස් එකේ එයා ඒක ප්‍රැක්ටිකල් ක්ලාස් එකක් තිබ්බා. ඒක මම ඒකට ගිහින් ඒක ප්‍රැක්ටිකල් ගන්න ගත්තා. ක්ලාස් කට් කරේ නැහැ. ක්ලාස් කට් කරොත් ඒ කියන්නේ එළ වෙනවා කියන එකම. ඒ කියන්නේ වල බැස්සොත් ආය කුඩේමක් නැහැ. යා මොලේ පෑදුනොත් හොඳයි මගදී. මොලේ පෑදුනේ නැතොත් ජීවිත කාලෙම දුක් වෙන්න වෙනවා. ආසනාවල පස්සේ මොලේ පෑදුනානේ. ඔමාරින් පෑදුනා හෝ පෑද්දුවා හෝ පෑද්දුවා හෝ මොකක්කෝ වේවා පිළකට වාසනාවකට ගියා නේද ඔතන පිළකට ඒ දේ නිසා ඔමාරි දැනකට ආව හරි දැන් අපි දැන් ගොඩක් දේවල් කතා කරා පස්සේ කොහොමද ඕලියෝ කරේ ශිෂ්‍යත් කරේ ඊලියර් කරේ කොහොමද ඊට පස්සේ පාස් පේපර්ස් ස්මෝල් පේපර්ස් කරපු විදිය ක්ලාස් කට් කරපු විදිය වල බැස්සේ ගැන එහෙම කතා කරා වල බැස්සේ කරේ වැඩි දේවල් කියන්න බැහැ මොකද අම්ම බලන් ඉන්නවා අම්ම කේස් දාන ඒ නිසා වල බැස්සේ දේවල් වැඩි කියන්නේ නැහැ ඒක දැනගන්න ඕන නම් වෙනම අපිට ඉන්බොක්ස් එකක් දාලා අහගන්න ඊමේල් එකක් හරි වීඩියෝ එකකට වලදස් වීඩියෝ කියන්නේ නැහැ අම්ම බලන්න. ඔව්. දැන් ඔය ඔක්කොම ගැන කතා කරානේ අපි. දැන් අපි එමු දැන් අපේ වීඩියෝ එකේ අවසානට ඇවිල්ලා තියෙන අපි. පසින්දුට මොකද්ද කියන්න තියෙන්නේ දැන් පළවෙනි ෂයි එක අවුල් කරගත්ත දෙවෙනි ෂයි එක කරන්න. එහෙම නැත්නම් දෙවෙනි එකත් අවුල් කරගත්ත කෙනෙක් ඉන්නවා. මොටිවේෂන් හොඳටම බහැලා තියෙනවා. ඒ වගේ කෙනෙක්ට ඔයාට දෙන්න පුළුවන් හොඳම ආවාදෙ මොකක්ද? කාලේ අමන්ට තියෙන්නේ මාසයක මාස දෙකද මාස තුනද? කරන්න පුළුවන් උපරිමයෙන් කරන්න ඕන. හැම කෙනාම පොටෙන්ෂල් එක තියෙනවා. මම බෑ කියලා දැක්කම මම විශ්වාස කරනවා වාසනාව යොදින් කියලා කියනවා. නැත්නම් නෑ. පොටෙන්ෂල් එක සහ වාසනාව එක තුනම කරන්න බැරි දෙයක් නෑ. අත්ත කතාව. ඒක තමන්ට අනිවාර්යෙන් තමන් ගේමක් ගහනවා නම් තමන්ට ගෝල් එකක් තියෙනවා නම් තමන්ට විෂන් එකක් තියෙනවා නම් කරන්න ඕනේ කියලා වෙයි කරගන්න පුළුවන්. බැරි නෑ. තම මහසී වෙලා වැඩ කරන්න ඕනේ. කිසිම දෙයක් නිකන් ලැබෙන්නේ නෑ. හැපවීම තමයි හැම දෙයක්. තමන්ට හැම දෙයක්ම කැප කරන්න ඕන. මහන්සියෙන්ද මහන්සිය හැමදේම ඒ කාලේ කැප කරන්න ඕන යාළුවෝ කැප කරන්න ඕන පවුලේ කැප කරන්න ඕන කැප කරන්න වෙනවා කැප කරන්න නැතුව තැනකට එන්න බෑ හිතන්න දැන් හිතන්න මම වගේ සයිඩයක් අවුල් ගිහිලා තර්ඩ් සයිඩ් එකට ගියා කියලා එයාට කියන්න තියෙන්නේ පුළුවන් බැරි නෑ තර්ඩ් සයිඩ් එක සැලෙන්න බෑ තමන්ට පුළුවන් තමන් කැපැසිටි කවර ගන්න තමන්ටම කියලා ඕන මෙතන දෙයක් දැන් තර්ඩ් සයිඩ් එකේ හිට සමර තියෙනවා කලින් කරපු විදියත් එක්ක දැන් විදිය සෙට් වෙන්නේ නැහැ කියලා කියන්නේ කලින් කරපු විදිය විශාලට අඩු නම් තේරෙනවා මේක සෙට් වෙන්නේ නැහැ කියලා. පොඩක් අද්දකින් තියෙනවා. අද්දකින්. ඒක ඒකට තේරෙනවා කොහොමද මේක හරියන්නේ නැහැ කියලා. ඒක තමන්ට පුළුවන් ගේමක් ගහලා ඒක වෙනස් කරලා තමන්ට ගැලපෙන විදිහට කරන්න. මහන්සියයි කපුයිමයි තමයි ප්‍රධාන දේ. ඔස්සයි සකච්ඡා කරනවා කියනවා. මුං වැඩ කරන්න එපා. ජීවිතේ
yana aurudu aayi ganna ba eka pasuta wenna ena kawada hari dan mama third try hari metan aawa kohari eit mage hite pasuta wenna dena mama moda wadak karala mage aurudu ekak winasa una ekak winasa una aurudu ikut nathu to campus ekena na manne final liyena obosya yana manne final liyena mama ekara aurudu ekak pahalin inne man karumu moda wadak nisa ekaṭa man kiyenawa tamanta kawada awa jeevithe pasuta wenna tiyanne epa hondara hitala ada kerana, sama monatat tuh dia, tapi jangan di betul. Maksudnya bi mana wahai, ini ketiarnya, ini tiarnya apa, kayak gitu. Kerana tiarnya, oh dia, dia pernah merdeka kerana tiarnya. Oh, kalau kerana puluhan kamu tuh, ini mau deh deh kerana apa, kita tanya lagi. Hari ini gudak powerful message ya dulu nih, kali ini ke terus apa ugan deh beri dia kan, maksudnya bi ini kat, ya kan honda nih, apa jiwiti serat ya. Nah, itu ramah deh, pasti tuh me. Ibaru bela, deh mahaan sila, aku makan lah. Deh meten dah, meten aku, meten aku nama kabitan, berat di campus. Atau pas satu dini aku tanya kenapa, aku terus mau ke alu set tak setuna. Hari. Ya alu set suciri, ada suciri, meh. Atau bela di sini dah, mahaan satu dini loh meh. Mulai. Mulai. Hari, onno homa tamai, apa pasindo? Cai dekak, me beri bela tunggu ni cai ikut pindah lah, mahasa hataki. Komando goda awe, komando campus awe, komando medical faculty ra awe kini ke, omotai, unik. Hari enang api me video kad, meten ni, ader meten ni awasan kerna. Serata tapi me awak content dana balap perutu, na, ek inta digital ma api channel ya tekan di, ini kelapik kena, like kalla, subscribe kalla, comment kalla kena, ek comment section ni ke, awal serata me awak ina prasmanan arti ena anang, api omu kerana, api eva sambandu video kerana, enang api ader video kena. 加油！